ආයුබෝවන් කියලා පටන් ගන්න ගමන්ම වෙනසකටත් එක්කම අපි පටන් ගන්නවා සතුන් ගැන කතා කරන්න. සතුන් ගැන කතා කරන මුල්ම වීඩියෝව අපගේ සෑම නිවසකම සිටින සුරතලයෙක් වන බල්ලව තෝරාගත්තා. සතුන් ගැන කතා කරන වීඩියෝ මාලාවේ පළවෙනි වීඩියෝව මෙලෙස අරගෙන එන අතරම වීඩියෝවට අලුත් නම් සබ්ස්ක්‍රයිබ් කරලා අපි සමග එකතු වන ලෙස ආරාධනා කරනවා. බල්ලා ක්ෂීරපායී සිව්පා සතෙකි. මිනිසා පළමුවෙන්ම හීලෑ කරගත් සතෙකුගෙන් එකෙක් ලෙස මෙම බල්ලා පෙන්වා දෙන්න පුළුවන්. මිනිසා දඩයම් යුගය ගත කරන සමයේ මොවුන් හීලෑ කරගන්නට ඇතැයි සැලකෙන අතරම මීට වසර 50,000කට පමණ ඈත අතීතයේදී පවා බල්ලා මිනිස් ඇසුරේ දිවි ගෙවූ බවට පුරාවිද්‍යාත්මක සාධක ලැබී ඇත. ලෝකයේ සෑම රටකම පාහේ බල්ලන් ජීවත් වන අතරම මොවුන්ගේ ආදි පූර්ව ජීවකයා වෘකයන් බව පැවසෙනවා. බල්ලා සර්ව භක්ෂකයෙකු වුවද වැඩි කැමැත්තක් දක්වන්නේ මාංශ භක්ෂණයටයි. ඔවුන්ට ඉතා දියුණු ආග්‍රහණ ශක්තියක් පවතින අතරම මෙම ගඳ සුවඳ දැනීමේ හැකියාව නිසා මිනිසා විසින් රහස් පරීක්ෂණ වැඩ සඳහාද යොදා ගන්නවා. අපරාධකරුවන් මත්ද්‍රව්‍ය, හොර බඩු, පුපුරන ද්‍රව්‍ය සොයා ගැනීමට මිනිසා විසින් පුහුණු කළ සුනඛයන් යොදා ගන්නවා. මොවුන්ට හොඳ ඉවක් තිබුණද වර්ණ පෙනීමේදී මද අන්ධභාවයක් තිබෙනවා. එහෙනම් අදට අපේ වීඩියෝව අවසන්. රැඳෙන්න අප සමග දිගටම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. ඔබට සුබ දවසක්.